පුච්චේ කියන්නේ ඉතාමත් මෑත කාලයේ විවාහ දිවියට පත් වුණ තරුණ යුවලක්. වර්තමානයේ තරුණ පරම්පරාවේ බොහෝමයක් ආදරණීයන් විවාහ විසගෙන වසර කිහිපයකට පසුව තමයි දරුවන් වෙත යොමු වෙන්නේ. ඒකට හේතුව ලෙස ඔවුන් සලකන්නේ ඉතා ඉක්මනින් දරුවන් හදාවඩා ගැනීම ඔවුන්ගේ තරුණ ජීවිතය විඳීමට කාඩදරයක් හැටියටයි. ඒ වගේම රංගන ශිල්පිනියන් බොහෝ දෙනෙක් ගත්තම එයාලා ඔවුන්ගේ ෆිගර් එක ගැන වැඩි වැඩියෙන් හිතනවා, සැලකිලිමත් වෙනවා. ඒ නිසා දරුවෙක් ගැන සිතීම විවාහයෙන් වසර කිහිපයක් ප්‍රමාද කරනවා. නමුත් සාරංග සහ දිනක්ෂි කියන්නේ කුඩා දරුවන්ට බිහිවින් ආදරය කරන ඇලුම් කරන යුවලක්. ඉතින් ඔවුන් දෙදෙනා ඉතා ඉක්මනින්ම දරුසුරතල් බලාපොරොත්තුවෙන් තමයි ඉන්නේ. විජේ ටීවී අපි ඔවුන්ගේ කිසිනේ සැබෑ වේවා යයි ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට ලයික් කරන්න, ඔබේ අදහසක් පහලින් කමෙන්ට් කරන්න, අපේ වීඩියෝ එක ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.